Olha só minha bomba treta, tu não tá prestando atenção. Olha o bico do fuzil, vai tomar só rajadão. ඉන්නේ day off with me ගේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. අද වීඩියෝ එකේ වෙන්නේ අපේ ගමේ මංගල්‍යේ ඒකට යනවා. අපි ගිහිල්ලා හම්බ. හෙලෝ ගයිස්, ඔය මංගල්‍යට ගිහිල්ලා බෙර ගහන වෙලේ ගත්ත වීඩියෝ එක. ගයිස් මේ ඒ වෙලේම ගත්ත වීඩියෝ එක කොටසක්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ගයිස් වීඩියෝ එක බලලා වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට ගයිස් මට ඊළඟ වීඩියෝ එකේ සුපිරි ව්ලොග් එකක් අරන් එන්න පුළුවන්. ගයිස් අපි එතන ටික වෙලාවක් ඉඳලා අපි ආවා පන්සල පැත්තට. ගයිස් ඔයාලට මේ පේන්නේ දේවාලේ පන්සලේ ඉඳලා බැලුවම පේන විදිය. ගයිස් අපි ඊට පස්සේ ආපහු ආවා පළතුරු වට්ටි බෙදන වෙලාවට. මාව පේන්නවත් නැතුව ඇති. මම මේ වීඩියෝ කරන්නේ ලයිට් කණුවක් ගාව ඉඳලා පට්ටම කලබලක් තියෙන්නේ දැන්. මම කඩේට යන ගමන් ඉන්නේ. අපි කඩේට ගිහලා සෙට් වෙමු. මිනිස් පොඩ්ඩක්වත් පේන්නේ නෑ. පට්ට කලබලයි ගයිස්. අපි දැන් ගෙවල් ගාවට ළඟයි. ඔය ඈතින් පේන්නේ මංගල්‍ය තියෙන ගෙදර. මං ටිකක් සූම් කරලා පෙන්නන්නම්. අර පොඩි ලයිට් දාලා තියෙන අපේ ගෙදර. අපි යන ගමන් ඉන්නේ. ඉක්මනට යන්න. Oh my God! ගෙදර යන ගමන් ඉන්නේ. පට්ටම කරුවලක් තියෙන්නේ. අපි ගෙදර ගිහලා සෙට් වෙමු පාන්දර 3ට. A few moments later.